ආ මොකෝ හදිස්සි නෑ. විනාඩි 5ක් ඉන්න හදලා දෙන්නම්. මේ ඩයි. අර ඌගේ රාකු බැහැලා තියෙන්නේ. සුරුට්ටු ඇදලාද කොහෙ? නැත්තම් ඌ මේ වෙඩින් එකට රැවුල කපලා නෙමෙයි. ඌගේ රැවුල වැවෙන්නේ. ඌ නිකන් හරියට කුඩුකාරයෙක් වගේ නේද මල්ලි? වගේ? ඔව්. තමයි. එහෙමද? ඔව් මේ ගමේ ඔක්කොම දන්නවා. මේ ගමේ? ඔව්. දැනට මේ ගැලපෙන්නේ නෑ ඌ. ඒක හරියන්නේ නෑ නේද? ඒ ඌට අම්බාන් කරන්න බෑ. ඊ මොන මෝඩ. බෑ බෑ. ඊනෝද සිරියාව. මට නම් හිතෙන්නේ ඔය ගෑණි බැන්දේ සල්ලි. සල්ලි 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 සල්ලි. මොකද කුඩුකාරයා වුණාට මුට සල්ලි තියෙනවා. කුඩුකාරයා වුණාට සල්ලි සල්ලි තියෙනවා. කුඩ්ඩන්ටනේ මල්ලි සල්ලි තියෙන්නේ. බීඩි ගහනවා, ගංජා ගහනවා, කසිප්පු ගහනවා, කුඩු ගහනවා. පුදුම කුඩු ගැහිල්ලන්නේ මල්ලි ඒක. මනුස්සයෙකුට පුළුවන් ද බං එහෙම කුඩු ගහන්න? කුඩු විතරක් නෙමෙයි ඕක ගැහුවේ. ආපෝ කතා කරලා වැඩක් නෑ මෙතන. ඕවා කතා කරන්න එපා. ඌ නිකන් මේ පොසු ළමෙක් වගේ පේන්නේ නැද මුගේ කැත විතර. නැත්තම් මට නම් ඕක පිරිමියෙක්ද කියලාත් සැකයි. පිරිමියෙක් නෙමෙයි. ආ මීනේ මොකෝ හදිසිද හදිසිද හදිසිද?